ඒ සිදුවීම සිදු නොවුනනම් කියලා මට දැන් හිතෙනවා. අතීතයට ගොසින් ඒ වරද නැවත නිවැරදි කරන්නට තරම් හැකියාවක් ඇත්නම් මම ඒකත් කරනවා. කනගාටුවට කරුණ කියන්නේ මුළු රටක් ඉදිරියේ එක රැයින් බඩුවක් වූ මමත් සුද්ධවන්තියක් වූ ඔබත් කළ ක්‍රියාවේ වෙනසක් නොවීමයි. ඔබ කළ ක්‍රියාව වීඩියෝ කර අන්තර්ජාලයට මුදා හරින්නට ඔබේ අතීතයේ සිටි කිසිවෙක් උත්සාහ නොකළ අතර ඒ දේම කළ මම පව්කාරියක් කර දඬු කඳේ ගැසීමට ඔබ සමත් වුණා. මෙතෙන් සිට දිගහරින්නේ මගේ කතාව මෙන්ම මාහට ඒසා දරුණු ඉරණමක් අත්කළ අමනයාගේ කතාව. මා උසස් පෙළ විභාගයේ දෙවන වරට පෙනී සිටීමට පන්ති යන විට මගේ වයස අවුරුදු 20ක්. පළමු වරට මා ප්‍රේමයෙන් බැඳුනේ මගේ රසායන විද්‍යා ගුරුවරයා සමගයි. ඔහු මගේ ජීවිතේම වුණා. මගේ දෙමව්පියෝ මේ සම්බන්ධයට විරුද්ධ වුණේ ඔහුගේ වයස පරතරය නිසා වගේම ඔහු ගැන පැතිරී තිබුණු ආරංචි නිසා. මං ඒව කනකටවත් ගත්තේ නෑ. පළමු වර විශ්වවිද්‍යාලයට වරම් ලැබුවත් යාමට ඔහු මට ඉඩක් නොදුන්නේ වෛද්‍ය විද්‍යාලයට යාමට තරම් මා දක්ෂයයි කියමින්. නමුත් දැන් මට වැටහෙන්නේ ඔහුගේ අරමුණ උනේ මා ඔහුගේ දෙනෙත් මානේ තබා ගැනීම කියලයි. පන්ති යන බව පවසා ඇතැම් දිනවල ගෙදරින් එළියට එන මා කැඳවාගෙන ඔහු ලැබුම්හල් වෙත ගියා. මාත් ඔහු සමග විවාහ වීමට ඉත සිතින් සිතා සිටි නිසා කිසිදු චකිතයකින් තොරව ආදර මිහිර වින්දා. විවාහයට පෙර ලිංගික සම්බන්ධතා පැවැත්වීම පාපයක් යයි ඔබ කියාවි. නමුත් වයස 20ක් සම්පූර්ණ නිරෝගී ගැහැණු ළමයෙක්ගේ ලිංගික අවශ්‍යතා එසේ බැඳ තබා දැමීම කෙසේ නම් කළ හැකිද? කවදා හෝ වයස 40 දී හෝ විවාහ වෙනතුරු අපි ලිංගික ඇසුරේ නොයෙදී සිටිය යුතුද? ලංකාවේ ඇතැම් මිනිසුන් සිතන්නේ විවාහයක් යනු ජීවිතයේ බෙදා ගැනීම නොව ලිංගික සම්බන්ධතා පැවැත්වීමට අවසරයක් ලැබීම වැනි පටු දෙයක් ලෙසයි. ඔහු ඇතැම් විට මා නැති විට බැලීමට කියා ඔහුගේ කැමරාවෙන් මගේ ඡායාරූප ලබා ගත්තා. මමත් ලැජ්ජාවෙන් මුලින් ඉඩ දුන් නමුත් පසුව එම සේයාරූ ගැන තැකීමක් කළේ නෑ. මගේ හිරිමල් යෞවනයේ විනාශය එසේ සටහන් වන බව මා දැන සිටියා නම් කෙතරම් අපූරුද. උසස් පෙළ විභාගය දෙවන වරට කිරීමෙන් මං ඉහළින්ම සමත් වුණා. වෛද්‍ය විද්‍යාලයට ඇතුළත් වන විටත් ඔහු මට සෑහෙන උපකාර කළා. විවාහ වෙන්න සිටින මිනිසාගෙන් උපකාර ලබා ගැනීම අරුමයක් නොවේ. විශ්වවිද්‍යාලයේ දෙවන වසරේදී මගේ පියාට පිළිකා රෝගය වැළඳුණා. ඔහු මිය යාමට පෙර විවාහ වෙන මෙන් ඔහු මගෙන් ඉල්ලා සිටියා. අපිට ආර්ථික අතින් කරදර නැති නිසා විවාහ වීමට බාධාවක් නැති නිසා හැකි ඉක්මනින් විවාහ වෙන්නත් ඉන්පසු අධ්‍යාපන කටයුතු කරන්නටත් මන් තීරණය කළා. නමුත් මගේ පෙම්වතා ඒට කොහෙත්ම එකඟ වුණේ නැහැ. මෙයින් මම මහත්සේ අසරණ වුණා. ඔහු සමග කලහ කිරීම නිසා මෙන්ම පියාගේ රෝගය නිසා හටගත් වේදනාව මැද මම දෙවනවර අවසාන විභාගයේ අසමත් වුණා. යාළුවෝ හැමෝම මට අනුකම්පා කළා. දිනක් හවස අපි අතර රණ්ඩුව දිගටම ඇවිලුණා. ඇයි කසාද බඳින්න බැරි? මං තදින් නැසුවා. ඔහු දුන් පිළිතුරෙන් මගේ ලෝකයම කඩා වැටුණා. මං ඔයාට නොකියුවේ ඔයා මට නැති වෙයි කියන බයට. මං කසාද බැඳපු මිනිහෙක්. මට දරුවෝ ඉන්නවා. හැබැයි මට ඔයා නැතුව ඉන්නත් බෑ. මගේ වයිෆ් වරදක් කළ කෙනෙක් නෙවෙයි. මට එයාව අතහරින්නත් බෑ. ඔහු කියූ දේ ඇසුනේ හීනෙන් දැයි මම සිතුවා. ඔහු මේ සම්බන්ධයේ ඊටාම රහසිගතව පැවැත්වුවේ මගේම ආරක්ෂාව වෙනුවෙන් යයි පුන කීවත් සත්‍ය ඊට හාත්පසින්ම වෙනස් බව අවබෝධ වන විට කල් ගොසින් මම ඔහු අතහැර දැමුවා. පියා වෙනුවෙන් කැප වුණා. මගේ පියා 5 මාසක් අනන්ත දුක් විඳ මිය ගියා. මම නැවත විභාගය කර සමත් වුණා. අර නරුමයා විටින් විට හඬමින් තර්ජනය කරමින් මාස කිහිපයක් මට හිංසා කළ අතර පොලිසියට යන බව මා විසින් දැන්වීමෙන් පසු නිහඬව සිටියා. ඒ අතර මට යහපත් සම්බන්ධයක් පටන් ගන්නට ඉඩ ලැබුණා. ඔහු අපේම විශ්වවිද්‍යාලයේ සිසුවෙක්. ජීවිතය අලුතෙන් පටන් ගන්නට අපි හීන දැක්කා. ඔහුගේ පවුලෙන්ද මට ඉතාමත් කැමති වුණා.
හදිසියේ මගේ නිර්වත් ඡායාරූප අන්තර්ජාලයේ සංසරණය වෙන බව දකින්නට ලැබුණා. මගේ මිතුරියෝ මාව පිළිකුල් කරන තත්වයට වැටුණා. හැමෝම බඩුව යන නම්බු නාමයෙන් ආමන්ත්‍රණය කරනු ලැබුවා. පාරේ යන ත්‍රිවිල් රියදුරන්ගෙන් පවා හිංසා වෙන තරමට මම රටේ ජනප්‍රිය වුණා. වෛද්‍ය ශිෂ්‍යාව ලීක් කරගෙන ලින්ක් එක බලන්න එන්න ආදී විවිධ මාතෘකා යටතේ ඔවුන්ගේ වෙබ් අඩවියෙන් මගේ නිර්වත විකුණාගෙන කෑවා. විශ්වවිද්‍යාලයට යාමට මගේ පුරුදු පරිසරයට මුහුණ දීමට තරම් එදා මට ආත්ම ශක්තියක් තිබුණේ නැහැ. පොලිසියේ පැමිණිලි කළත් මා එතනදීද නිලධාරීන් ඉදිරියේ මුදලට සිරුර විකුණන ලද ගණිකාවක් මෙන් උපහාසයට බඳුන් වුණා. අපේ රටේ මේවා යුක්තියේ සීමාවට හසු නොවේ. නීතියත් අර පාදඩය අල්ලාගත්තේ නැහැ. ඔහුගේ මුදල් හෝ නීතියේ ගැටලු නිසා එසේ වන්නට ඇති. පියාගේ මරණයෙන් කම්පාව සිටි අම්මාගේ සිහි කල්පනාව මේ සිදුවීම සමග වෙනස් වුණා. ගෙදර සිටීම පවා තර්ජනයක් වුණේ මා වෙත අයිති යෝජනා කළ ඇතමෙක් මූණටම අපිට නම් පත්තිනි වෙන්න යනවා. අම්මෝ අපි දැක්ක පත්තිනි අම්මගේ තරම කියමින් තර්ජනය කළ නිසායි. කොටින්ම කිව්වොත් කඩේකට පවා යෑමට මට අපහසු වුණා. නංගි, දැන් ඔබට ඉතුරු වෙලා තියෙන එකම එක දෙයයි. බීපන් වහ. අයියා දිනක් කිව්වේ ඔහුට කාර්යාලයේ මිතුරන්ගේ ඇනුම්පත දරාගත නොහැකි වුණු දිනක. ඔහු වැඩිකල් නොයා කාර්යාලයෙන් ඉවත් වීමෙන් පසු අපිට ආදායම් මාර්ගයක් නොමැති වුණා. ඔහුගේ පෙම්වතිය මේ සිදුවීම නිසා ඔහු හැරගිය නිසා අයියාගේ වෛරය නිතරම මා වෙත එල්ල වුණා. රෝගී අම්මා නොවෙන්නට මා ඒ නරක තීරණය අරගන්නට ඉඩ තිබුණා. මේ සිදුවීමෙන් පසු මම සියලුම sannivedana මාර්ගවලින් මගේ පෙම්වතා සමග සම්බන්ධ නොවී අතහැරියා. ඔහුට මුහුණ දෙන්නට මට ලැජ්ජාවක් දැනුණා. මා සිතුවේ ඔහු මගේ මූණට කෙලගසා පලා යනු ඇති බවයි. නමුත් ඔහු විශ්වවිද්‍යාල ලේඛනවලින් මගේ ලිපිනේ සොයාගෙන මා සොයා ආවා. මහා මෙර සැලුණත් නොසැලුණ ඒ ආදරය මම එදා ඔහුගේ දෙනෙතින් දුටුවා. ඔහු අධ්‍යාපනය කරන අතරතුරම මා ඔහුගේ නැන්දනීය වසන රටට යවන්නට ඔහු සමත් වුණා. එහිදී අධ්‍යාපන කටයුතු අලුතින් පටන්ගෙන මා හෙදියක් ලෙස රාජකාරියට සම්බන්ධ වුණා. මගේ උපන් රටත් එහි මිනිසුන් පිළිකුල් කළ නිසා මම නැවත මෙහි නොයන බවට අදිටන් කළා. අම්මගේ වියදම් වෙනුවෙන් සහ අයියාට නැවත රැකියාවක් ලැබෙන තුරු මම ඔහුට මාස්පතා වැඩ කිරීමෙන් මුදල් ලැබුවා. ලංකාවේ මෙන් රැකියාවල උස් පහත් කමක් නැති මෙහි කාටත් එකසේ සලකනවා. අපගේ අතීතයේ කාටවත් වැඩක් නැති ඔවුන් ආගම් ඇදහිම් අතින් දුර්වල මිනිසුන් වුණත් මනුස්ස වටිනාකම් වලින් අපිට වඩා ගව් ගාණක් ඉදිරියෙන් සිටින්නේ. සීමාවාසික පුහුණුව ඉවර කළ මගේ පෙම්වතා මෙහි එන විට මම වෘත්තියෙන් ශක්තිමත්ව සිටියා. ඔහුට මේ රටේ විභාගවලට මුහුණ දී වෛද්‍යවරයෙක් ලෙස වැඩ කිරීමට තව වසරක් ගියා. ඒ මුළු කාලය තුලම මම කුමාරයෙක් මෙන් ඔහුව පෝෂණය කළා, ආදරය කළා, රැක බලාගත්තා. අපි ජීවත් වුණේ එකම නිවසක. වෛද්‍ය වෘත්තිය මේ රටේ වැටුප් ඉතා අධික වෘත්තියක්. ඔහු වෛද්‍යවරයෙක් ලෙස සේවය පටන් ගැනීමෙන් පසු මම නැවත මගේ අධ්‍යයන කටයුතු මුල සිට පටන් ගත යුතු බව සැමියා කීවා. මමත් වෛද්‍යවරියක් ලෙස දියුරුම් දුන්නා. අපිට දරුවන් දෙදෙනෙක් සිටිනවා. එදා සිට එකම දිනක්වත් මම මගේ මව් රටට අඩිය තිබ්බේ නැහැ. ආවත් මා හඳුනා ගන්නට නොහැකි තරම් මගේ පෙනුම දැන් වෙනස්. මගේ කතාව මෙසේ ඉවර වෙනවා. නමුත් අර නරුමයා මා ලංකාවෙන් ගිහින් වසර 2කට පසුව තවත් සිසුවියකට අතවර කිරීමට උත්සාහ දරා හමුදාවේ සෙබළකුණ ඇගේ පෙම්වතා අතින් පිහියනුම් පාරක්කා එයින් හටගත් අභ්‍යන්තර ගැටලුවක් නිසා වකුගඩු හානියට ලක් වී වසර කිහිපයක් දුක් විඳිමින් සිට මිය ගොස් තිබුණා. මේ ඇසූ මාහට අර අහිංසක සෙබළා ගැන කනගාටුවක් ඉපදුනා. ඔහුට දඬුවම් දෙන්නට සොබාදහමට ඉඩ දුන්නා නම් ඔහු අද සිටින්නේ හිරගෙදර නොවේ. මා සමාජ මාධ්‍යවල සැරිසරන විට Facebook page එක අහම්බෙන් කමෙන්ට් එකක් දුටුවා. කළුතර අක්කාගේ ලීක් කරගත් ෆොටෝ බලලා තමා අපි තාමත් කියා hina මුණු රැසක් දමා තිබුණා. එහි තවත් නිහීනියෝ පිරිසක් වසර 10කට වඩා පැරණි ෆොටෝ කමෙන්ට් කරමින් මාහට ඊටාම අශෝභන දේවල් කියනු මම දුටුවා. කළුතර බඩුව, ගුණා, කෑල්ල යන ගෞරව නාම වලින් හඳුන්වන මම
එදාද වරදක් කළේ නෑ. අදටත් කරන්නේ නෑ. එසේ හැඳින්වීමට ඔබ විසින් නොකළ මා පමනක් කළ වරද කුමක්ද මම මගේ හිතින් නසනවා. මිනිහෙක්ට එකසිතින් ආදරය කර විශ්වාසය පුදා සෙනෙහස බෙදා ගැනීම දේ වරද.